මං හිතන්නේ මේ රටේ පොදු ජනතාව මෙන්ම විශේෂෙන් තරුණ පරපුර ඒ කිව් එක මං පිළිගන්නවා එකඟ වෙනවා 100%ක් සියලු දෙනාටම දේශපාලනේ එපා වෙලා තියෙන්නේ දේශපාලකයොත් එපා වෙලා ඒ නිසා තමයි අපේ රටේ තරුණ පරපුර ගෝල් ෆේස් පිට්ටනියට ගිහලා අරගලයක් කෙරුවේ ඒකේ අර ගිහිල්ලා ඉවරලා අන්තවාදී විදිහට ගිනි තිබ්බා කියන්නේ නෙමෙයි මං කතා කරන්නේ මේ රට වෙනස් කරන ලොකු කැක්කුමකින් කටයුතු කරපු කට්ටිය අපිට දැන් ඉන්න දේශපාලකෝ එපා රටේ රැඩිකල් වෙනසක් අවශ්‍යයි කියලා එයා සටන් කෙරුවේ ඒකයි. ඉතින් ඒක ඇත්ත ඔබතුමිය කියන්නේ. ඉතින් ඒ සඳහා මං හිතන්නේ කරන්න පුළුවන් ප්‍රධානම දේ තමයි හොඳ නායකත්වයක් ගොඩ නැගීම. මේ රටේ අලුත් නායකත්වයක් අපි ගොඩ නැගිය යුතුයි. අරයාගේ දුවයි මෙයාගේ පුතයි නැන්දම්මගේ බාප්පගේ දුවයි පුතයි නෙමෙයි දේශපාලනේ. ඒ නිසා තමයි මට හැමෝම කියනවා මගේ පුතාව ගේන්නේ නැත්තේ ඇයි පුතාව ගේන්නේ නැත්තේ ඇයි. ඉතින් මං කියන්නේ මගේ පුතා නෙමෙයි ඔයගලගේ පුතා මට දෙන්න මං හදලා නායකයෙක් කරලා ගන්නම් කියලා. ඉතින් ඒ වාගේ මේ මේ දේශපාලනේ මේක මේ අපේ බූදලයක් නෙමෙයි දේශපාලකයාගේ බූදලයක් නෙමෙයි රට. මේ අද රටේ ඉන්න දේශපාලකයෝ අති බහුතරයක් හිතන්නේ මේක ඒගොල්ලන්ගේ අයිතියක් කියලා. මේක අයිතියක් නෙමෙයි දේශපාලකයන්ට රට බාර දුන්නේ බාරකරයක්. ජනතාව බාර දෙන්නේ බාරකරයක්. ඉතින් ජනතාව මෙතනදී ජනතාවට විශාල වගකීමක් තියෙනවා. දැන් අපි දැකලා තියෙනවා කිසිම සැකයකින් තොරව අද මේ රටේ ඉන්න දේශපාලන පැලැන්තියට මේ රට පාලනය කරන්න බෑ. ඒ දේශපාලන පැලැන්තිය මගේ මිත්‍රයෝත් ඉන්නවා තරහ වෙන්න එපා කිව්වට. සමහරු ඉන්නවා 40ක් හොඳ මිනිස්සු පොදුවේ මං කියන්නේ. එහෙමනම් ජනතාව තීන්දුවක් අරගෙන අර ගල් ෆේස් පිට්ටනිය කෙරුවා වාගේ නව දේශපාලන සංස්කෘතියක් මේ රටේ ඇතිකරන්න ජනතාව සටන් කරන්න ඕනේ. ඒ සංස්කෘතිය තුළින් සමගාමීව ඒක හදන අතරේ නව දේශපාලන නායකත්වයක් අපේ රට අවශ්‍යයි.